iBowan කියලා පිළිගන්නවා info.net channel එකේ තවත් අලුත් වීඩියෝ එකකට. ඔයාලට software reviews, ඔයාලට tech reviews, එතකොට ඔයාගේ phone එකට දාන්න පුළුවන් අලුත් softwares, ඔයාගේ වැඩ පහසු කරන softwares මේ ගොඩක් දේවල් ගැන දැනගන්න ඕන නම් ඔයාලට එන්න තියෙන තැන තමයි info.net YouTube channel එක. ඉතින් මගේ නම ශාන් මදුසාන්ක. අද වීඩියෝ එකේදී මම කතා කරන්නේ මොනවද කියලා දැන් බලන්න. ඔයා දන්නවා ඔයාගේ phone එකේ ගොඩක් softwares තියෙනවා. ඔයාට presentation එකක් කරන්න ඕනොත් ඒකට software එකක් තියෙනවා. ඊට පස්සේ ඔයාලට CV එකක් හදා ගන්න ඕනොත් ඒකට software එකක් තියෙනවා. ඔයාලට වීඩියෝ එකක් edit කරගන්න පුළුවන් වුණොත් ඒකට software එකක් තියෙනවා. එතකොට ඔයාලට Facebook යන්නේ Instagram යන්නේ ඒවට softwares තියෙනවා. මේ හැම දෙයකටම වගේ ඔයාගේ phone එකේ ඔයාලට software එකක් තියෙනවා. ඉතින් මම අද කතා කරන්නේ ඔයාලට ගණන් හදන්න පුළුවන් software එකක් ගැන. calculator එක ගැන නම් නෙමෙයි මම කතා කරන්නේ. මම කතා කරන්නේ ඔයාගේ phone එකකින් සමීකරණයක් scan කරලා ඒක හදන විදිය ඒකේ පිළිතුරයි ගන්න පුළුවන් software එකක් ගැන. බලමුද මේ software එක මොකක්ද කියලා. මේ අද ඉඳලා ඔයාට මම අලුත් segment එකක් ගේනවා. ඔයා වීඩියෝ එකේ අන්තිම වෙනකම් බලන් හිටියොත් ඔයාට දැනගන්න පුළුවන් මේ ඔයාගේ ජීවිතේ වැඩ පහසු කරන, ඔයාගේ phone එකත් එක්ක ඔයාගේ වැඩ පහසු කරන අලුත් ටිප් එකක්. මේ වගේ අලුත් ටිප් එක ගානේ හැමදාම හැම වීඩියෝ එකකදීම අන්තිමට මම ඔයාලට කියලා දෙනවා. මොකද මේ ටිප් එකක් ඔයා බැලුවොත් එහෙම ඔයාට හිතේ අයියෝ මම මෙච්චර කාලෙ මොනවද කරේ කියලා. ඉතින් අපි යමු අද වීඩියෝ එකට. අපි හිතමු ඔයාට මේ වගේ සමීකරණ නැත්නම් මෙන්න මේ වගේ සමීකරණයක් විසඳන්න අවශ්‍යතාවයක් එනවා. ඔයා මේක විසඳුවට පස්සේ ඔයා උත්තරේ ගත්තා. හැබැයි ඔයාට පොඩි සැකයක් තියෙනවා මේ ගත්ත උත්තරේ හරිද? මංගේ ස්ටෙප්ස් හරිද? මෙන්න මේ වගේ දේවල්. ඉතින් මේකට උත්තරයක් විදිහට තමයි ඔයාට මම මේ software එක ගැන කියලා දෙන්නේ. ඔයාට පුළුවන් මේ software එකෙන් ඔයාගේ සමීකරණය ස්කෑන් කරලා ඒක හදපු විදිහ වගේම ඒකේ උත්තර දැනගන්න. මේ software එකේ නම තමයි Photomath. ඔයාට Google Play Store එකෙන් download කරගන්න පුළුවන්. ඔයාට තියෙන මොන විදිහේ phone එකක් වුණත් ඔයාගේ phone එකේ RAM එක 1GB වුණත් ඔයාට මේ software එක install කරගෙන වැඩේ කරගන්න පුළුවන්. මේ app එක පාවිච්චි කරන මහලුකු requirements ඔයාගේ phone එකේ තියෙන්න ඕනේ නැහැ. හොඳ කැමරාවක් විතරයි තියෙන්න ඕනේ. ඔයාගේ phone එකට මේක install කරගත්තට පස්සේ මේ කැමරාව හරහා ඔයාට scan කරලා මේ වැඩේ කරගන්න පුළුවන්. අද වීඩියෝ එක කරනවා මොකද හිතන්නේ? ඔයාට ගොඩක් එක ප්‍රයෝජනවත් වුණාද? ඉතින් ඒ වගේ දේවල් ඔයාගේ අදහස් යෝජනා අනිවාර්යෙන් පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඕන දැන් මම හදන්නේ ඔයාට මම අර මුලදී කිව්වේ සෙග්මන්ට් එක ගැන කියන්නේ. ඒ කියන්නේ මම ඔයාට ඔයාගේ ෆෝන් එකෙන් වැඩ කරගන්න පහසු වෙන අලුත් ටිප් එකක් ගැන කියලා දෙනවා. පළවෙනි ටිප් එක තමයි ඔයාගේ ෆෝන් එකේ softwares ගොඩක් තියෙනවා. ඔයා අදම මේ වීඩියෝ එක බලලා ඉවරනට පස්සේ ෆෝන් එක අරන් බලන්න ඔයාගේ ෆෝන් එකේ තියෙන softwares මොනවද කියලා. මේ softwares වල එකින් එකට ගිහිල්ලා බලන්න ඔයාට ඇත්තට මේ softwares ඕනේද කියලා. මොකද ඔයා මේ software එකක් install කරලා තියෙනවා කියන්නේ ඔයාගේ phone එකේ ඉඩක් යනවා කියන එක, space එකක් යනවා. ඉතින් මෙහෙම ගිහිල්ලා බලලා ඔයාට ඕන නැති softwares ඔක්කොම delete කරන්න. ඒ delete කරාට පස්සේ ඔයා ඔයාගේ softwares folders වලට වෙන් කරගන්න. ඒ කියන්නේ අපි හිතමු ඔයා presentation එකක් කරන්න යනවා කියලා. ඔයාට presentation එකක් කරන්න යද්දි ඔයාට මොනවද ඕනි වෙන softwares? උදාහරණයකට ඔයාට PowerPoint ඕනි වෙනවා. ඊට පස්සේ remote mouse කියන app එක ඕනි වෙනවා. මේ වගේ ඕනි වෙන softwares ඔක්කොම එක folder එකකට දාගන්න. presentation නම් ඒ folder එකට දාගන්න. එතකොට ඔයාට හදිස්සියේ presentation එකක් කරන්න යද්දි ඔයාට ටක් ගාලා මතක් වෙනවා කෙලින්ම මේ software එක තියෙන මේ presentation කියන folder එකේ නේද කියලා. එතකොට ඔයාට කිසි ප්‍රශ්නයක් නැතුව ටක් ගාලා වැඩේ කරගන්න පුළුවන්. එතකොට ඔයාට ලතෙවි ඉන්න ඕනේ නැහැ. ඔයාගේ මේ app එක තියෙන්නේ කොහෙද, මේ app එක තියෙන්නේ කොහෙද කී ඔයාට කෙලින්ම තියෙන්නේ folder එකකට ගියා open කරගත්තා. මොකද මේක හැමෝටම තියෙන ප්‍රශ්නයක්. හැබැයි හුඟක් අය මේ විසඳුම ගැන හිතන්නේ නැහැ. ඒ හින්දා ඔයා පොඩ්ඩක් මේ විසඳුම ගැන හිතලා
මේක අදම ක්‍රියාත්මක කරන්න බලන්න. ඔයාලට මේක හොඳයි කියලා හිතුණා නම් අනිවාර්යෙන් මගේ channel එකට subscribe කරන්න අමතක කරන්න එපා. මොකද subscribe කරොත් තමයි මේ වගේ අලුත් වීඩියෝස් ඔයාලට හැමදාම බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මං ගිහිල්ලා එන්නම් තවත් අලුත් වීඩියෝ එකක් එක්ක මං ඔයාව හමු වෙන්න බලාපොරොත්තු වෙන්නේ මේ info.net channel එක.